Aibong all hamdinatame. Welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම ඉතාම පහසුවෙන් නිර්මාණය කරගන්න. ඉතින් පතුරුමක් සහිතව රහිතව ඔයාලට මේක ඉතාම පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී වෙනද වගේම කොලයක් මත තමයි ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේක රෙද්ද මත වුණත් කරගන්න. හැබැයි බ්ලොක් එක ඔයාලා නිර්මාණය කරනකොට යෝක් කොටස පමණක් ඔයාලට වෙනවම කපා ගන්න වෙනවා. ඉතින් ඔයාලට කැමති මිම්මකට මේක නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ 2XL සයිස් එකට කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් ඔයාලට ඔයාලගේ මිමි යොදාගෙන මේක පහසුවෙන් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් අද මම කියලා දෙන්නේ ඔයාලට රෙද්දෙත් කරගන්න පුළුවන් විදිහක්නේ. ඒ නිසා මම ඔයාලට මෙතනදී මූලික පතුරුමක් පාවිච්චි නොකර තමයි කියලා දෙන්නේ. ඔයාලගේ උරහිස පළල දෙකට බෙදලා ඒකට ඔයාලා එකතු කරගන්න ඕන උරහිස 10ට බෙදලා එන සංඛ්‍යාවත් එකතු කරලා. ඒ කියන්නේ උරහිස 15යි නම් ඔයාලා 1.5කුයි උරහිස දෙකට බෙදලා එන 7මාරයි එකතු කරලා. එතකොට අඟල් 9ක් උදාහරණයකට මම මේ කිව්වේ 15ට ලකුණු කරලා ඊට පස්සේ තිරස් රේඛාවක් ලකුණු කරගන්න ඕනේ. දැන් ඔයාලා ගත්ත ඔයාලගේ උරහිස තියෙනවානේ අඟල් 15ද අඟල් 17ද ඒක 10ට බෙදලා අව ගන්න මේ විදිහට ඔයාලා ගත්ත උසින් වෙන් කර ගන්නවා. අපි මෙතනදී මේ විදිහට ඇඳගන්නේ අපේ උරහිස ස්ලොප් එක උරහිසේ මේ හැඩය නිර්මාණය කරගන්න. දැන් බලමු අපි කොහොමද අපේ ඉතිරි කොටස් කරගන්නේ කියලා. දැන් ඔයාලා ලකුණු කරන්න ඕනේ ඔයාලගේ කරවට හෝ ඔයාලගේ සම්පූර්ණ උරහිස පළල 4ට බෙදලා ඒ ලැබෙන පිළිතුර කර ගැඹුරු විදිහට මේ ලකුණු කරගන්න ඕනේ. දැන් මම මෙතනදී ඔයාලට අරගෙන තියෙන්නේ 2XL වල මිමිනේ. එතකොට ඔයාලට ඒ මිම්ම පාවිච්චි කරලා මේ පතරම පහසුවෙන්ම නිර්මාණය කරගන්න පුළුවන්. 2XL අවශ්‍ය නම් එහෙමත් නැත්නම් ඔයාලට මම දාලා තියෙනවා UK size 5XL දක්වා මගේ channel එකේ ඔයාලට ඒක බලන්න පුළුවන්. ඊට පස්සේ මම ලකුණු කරගන්නවා මගේ කර පළල. ඒ කියන්නේ ඔයාලට කරවට හෝ සම්පූර්ණ උරහිස පළල 4ට බෙදලා ඒකෙන් අඟල් භාගයක් අඩු කරලා මෙන්න මේ රේඛාව මත ලකුණු කරගන්න. දැන් මේ උරහිස රේඛාව මත ඒ කියන්නේ මතකනේ අපි උරහිස 10ට බෙදලා අපි රේඛාවක් ඉඳගත්තා. ඒ රේඛාව මත නැවත ඔයාලගේ උරහිස දෙකට බෙදලා මෙන්න මේ විදිහට ලකුණු කර ගන්නවා. දැන් මම මේ විදිහට මගේ shoulder slope එක ඒ කියන්නේ මේ උරහිස angle එක මම නිර්මාණය කර ගන්නවා. ඉතින් ඔයාලට මෙහුම් වලට කිසිම දැනුමක් නැති වුණත් මේ ගවම ඉතාම ලේසියෙන් කරගන්න පුළුවන්. දැන් අපි උරහිසේ පාත් කරපු තැන ඉඳලා පහළට සිරස් රේඛාවක් ඇඳගත්තා. දැන් මේ සිරස් රේඛාව දෙකට බෙදලා ඔයාලට පුළුවන් මේ විදිහට අඟල් භාගයක් ඇතුළට හැඩ කරලා ඇඳ ගන්න. ඒ වගේම ඔයාලට මතකනේ අපි ගත්තා අපේ උරහිස දෙකට බෙදලා ඒ වගේම අපේ උරහිස 10ට බෙදලා ඒ සංඛ්‍යාවත් එකතු කරලා පහළට රේඛාවක් ඇඳගත්තනේ තිරස් රේඛාවක්. ඒ රේඛාව මත ඔයාලා පපුව වටට අඟල් 2ක් එකතු කරලා එය 4ට බෙදලා ඒ රේඛාව මත ඒ කියන්නේ මේ මූලික අත්කට රේඛාව මත ලකුණු කර ගන්නවා. දැන් මම මූලික කර හැඩය ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට එකවරම මෙතන කර හැඩය නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මම වඩාත් පැහැදිලි වෙන්න තමයි මේ විදිහට කරගන්නේ. දැන් ඔයාලට පුළුවන් ඔයාලගේ ගවුමට අවශ්‍ය කරන සම්පූර්ණ උස පහළට ලකුණු කරගන්න. ඉතින් ඔයාලා මතක තියාගන්න ඕන මේ ගවුමේ පහළට ෆ්‍රිල් එකකුත් ගිහින් තියෙනවා අඟල් 10ක් පමණ උසට. ඉතින් මම මුලින්ම මේ විදිහට
කෙලින්ම සිරස් රේඛාවක් තමා පහළ වාටිය දක්වා ඇඳගන්නේ. ඉතින් ඔයාලා රෙද්ද මත කරනවා නම් ඔයාලට මේක නැම්මකට තියලා කරගන්න පුළුවන්. දැන් ඔයාලා උරහිස මුදුනේ සිට ස්වභාවික ඉන තීරණය කරලා ඒ ඉනෙන් නැවත අඟල් 2ක් හෝ 1ක් ඉහළට ලකුණු කරගන්න. උදාහරණයකට ස්වභාවික ඉන දක්වා උස 15යි නම් ඔයාලා 13ට ලකුණු කරලා ඒ ස්ථානයේ ඉඳලා අඟල් 1ක් ඇතුළට ලකුණු කරගන්න. අපි නැරෝ ඉනට වගේ තමයි මේ ඉන හැඩ කරගන්නේ. ඔයාලට පේනම ওই ගවුමේ පොඩි ලූප්ස් වගේක් අල්ලලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් ඒ ලූප්ස් ටික මහලා ඒ ගවුමේ දැන් ඉන මේක නැහැනේ ඉනට පටියක්නේ දාලා තියෙන්නේ. එතකොට ඒ ප්‍රදේශයේ ඔයාලට පුළුවන් ලස්සනට ඒ කොටස් ටික මහලා අල්ල ගන්න. එකේ උස අඟල් 8ක් 10ක් කැමති උසක් ගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට අඟල් 10ක් පමණ ලකුණු කර ගන්නවා. ඉතින් මතක තියාගන්න ඔයාලා මේ ෆ්‍රිල් එකේ පළල ගන්නකොට ඔයාලා ඉදිරිපසින් තියාගෙන තියෙන අඟල් 2 හෝ 3ත් ඔයාලගේ ගවුමට අරගෙන තියෙන සම්පූර්ණ ඒ පළල විදිහට අරගෙන ඊට වඩා වැඩිපුර තියාගෙන තමයි ඔයාලගේ මේ ෆ්‍රිල් කොටස හදා ගන්න ඕනේ. හොඳින් බලන්න අපි මූලික කර පළල අඟලකින් වැඩි කරගෙන මූලික කර ගැඹුර දක්වා මේ විදිහට රේඛාවක් ඇඳගෙන එනවා. ඉතින් ඔයාලට කර ගැඹුර අඟල් 4ක් 4.5ක් 5ක් වගේ ගන්න පුළුවන්. මේ කරට ඊට වඩා වැඩිපුර ගියොත් එහෙම කැතයි. ඉතින් මම මේ හැඩය තමයි නිර්මාණය කරගන්නේ. ඊට පස්සේ ඔයාලා මේ ෂෝල්ඩර් පොයින්ට් එකේ ඉඳලා නැවත අඟල් 1ක් ඇතුළට ලකුණු කරලා අලුත් උරහිස නිර්මාණය කරගන්න ඕනේ. ඔයාලට මේ යෝග් කොටස නිර්මාණය කරනකොට මෙතන අඳින උරහිස තියෙනවනේ ඒ පළලම මේ පෙරමැද පැත්තටත් අරගෙන ඒ කියන්නේ අපේ යෝග් කොටස මේ හැම පැත්තක්ම එකම පළලට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට වඩාත් පැහැදිලි වෙන්න මම මේ විදිහට ඩිසයින් ටිකක් ඇඳ ගන්නවා. ඉතින් ඔයාලට ඊටාම පහසුවෙන් මේ ගවම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මං කිව්වනේ ඔයාලට මේක රෙද්ද මත ඊටාම අඩු කාලෙකදී කපා ගන්න පුළුවන් ගවමක්. ඔයාලට රෙද්ද මතම කරනවා නම් අර මං කලින් කිව්වා වගේ යෝග් කොටසට මූට්ටුවක් එනවා. මොකද ඒ කොටස එන්නේ රැලි වලට අයින් කරපු මේ තැනින් එහාටනේ අඟල් 2 3ක් තියලානේ අපි කරගෙන තියෙන්නේ. එතකොට අමතක කරන්න එපා ඒ ගැන.
ඒ වගේම මම මෙතනදී යෝක් කොටසේ ඉදිරිපසයි පිටුපසයි දෙකම එකම කොටසට තමයි කපාගෙන තියෙන්නේ. එතකොට ඔයාලා මේක රෙද්ද මත තියලා කපා ගන්නකොට මුලින්ම පිටුපස කොටස කපාගෙන ඊට පස්සේ ඉදිරිපස කපා ගන්නකොට අර නිල් පාටින් ඇඳපු තැන වැඩිපුර අඟල් භාගේ කපලා ඉවත් කරගන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ යෝක් කොටසට ඔයාලා පියුසින් දාලා ඒ වගේම ලයිනින් දාලා නිමා කරගත්තොත් මනා නිමාවකින් යුතුව ඔයාලට මේක මහගන්න පුළුවන්. ඉතින් ඔයාලා මුලින්ම යෝක් කොටස කරවට හදාගෙන ඊට පස්සේ මේ පහළ ඔයාලගේ ගාමේ මේ පහළ කොටස ටෙන්ෂන් එක වැඩි කරගෙන ඔයාලට පුළුවන් රැලි කරගන්න යෝක් කොටසට සමානව. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් අංශේම මහගෙනම මේ ෆ්‍රිල් එක වටේටම අල්ලගන්න. ඉතින් හරිම පහසුවෙන් මහගන්න පුළුවන් මේ ගවුම. දැන් අපි බලමු කොහොමද මේ අත් කොටස නිර්මාණය කරගන්නේ කියලා. මුලින්ම පතුරුමින් ලබාගත් අත්කටට අනුව මූලික පතුරුමක් නිර්මාණය කරගන්න ඕන අත සඳහා. ඉතින් අතේ දිග විදිහට මම අඟල් 22ක් ගන්නවා. ඒ අඟල් 22කින් ඔයාලට පුළුවන් බෙල්ට් එකට අවශ්‍ය කරන අඟල් 1.5 හෝ 2 කපලා ඉවත් කරගන්න. ඉතින් මම මෙතනදී මේ විදිහට වට ඇඳ ගන්න ඔයාලට පේනවා. මම ඒ කරගත්ත විදිහටම ඔයාලා හැඩ නොකර අත කෙලින් ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේක මේ විදිහට කොටස් කරලා අපිට අවශ්‍ය කරන රැලි හදාගන්න මේ ක්‍රවුන් උස අපි තව අඟල් 2කින් වැඩි කර ගන්නවා. දැන් අපි වට කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ කපාගත්ත මේ අත් කොටස නැවත කොටස් දෙකකට වෙන් කරගෙන රෙද්ද මත තියලා එකවරම ඔයාලට අඟල් 2 හෝ අඟල් 1.5 බැගින් හෝ දෙපැත්තට වැඩි කරලා තියලා ඔයාලට අත වට හදා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් බෙල්ට් කොටස කපලා ඉවත් කරගන්න පතුරුමේ. ඉතින් මුලින්ම කපා ගත්තනම් ගොඩාක් හොඳයි. මම මෙතනින් දැන් තමයි මට අවශ්‍ය කරන බෙල්ට් එකේ පල්ලට කොටස කපා ගන්න. ඉතින් ඔයාලට අතේ ඉහළටත් පහළටත් රැලි දාලා ඊට පස්සේ බෙල්ට් කොටස අල්ල ගන්න පුළුවන්. ඉතින් බෙල්ට් කොටස ඩබල් ගන්න අමතක කරන්න එපා. පුළුවන් නම් පියුසින් කොටසකුත් අල්ල ගන්න. ඉතින් මෙතන බෙල්ට් කොටස අල්ල ගන්නකොට ඔයාලගේ ස්වභාවික අත වටට අනුව තමයි මේක කපාගෙන හදාගන්න ඕනේ. මෙන්න මේ විදිහට. ඉතින් මං හිතනවා ඔයාලා යම් දැනුමක් මේ වීඩියෝ එකකින් ලබා ගන්නද කියලා. ඉතින් ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් දාන්න, යාළුවොත් එක්ක ෂෙයා කරගන්න අමතක කරන්න එපා. ඉතින් හමුවෙමු නැවතත් ඔයාලා හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝ එකකින්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.